Hi guys, හැමෝටම සුබ දවසක්. අද අපි ඔයාලට කියලා දෙන්නේ Windows 10 වල තියෙන emoji keyboard එක කොහොමද use කරන්න කියලා. හරි. අපි බලමු දැන් කොහොමද මේ emoji keyboard එක open කරගන්නේ කියලා ඔයාලගේ computer එකේ. හරි ලේසි. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ keyboard එකේ Windows key එකයි colon key එකයි press කරන්න. මෙන්න මේ විදිහට. right. එතකොට ඔයාලට මේ විදිහට emoji keyboard එක බලා ගන්න පුළුවන්. මම මේක ඔයාලට තවත් බලා ගන්න ලේසි වෙන්න on screen keyboard එකකින් පෙන්නන්නම්. right මේ විදිහට Windows key එකයි colon key එකයි press කරාම ඔයාලට emoji keyboard එකේ window එකක් මේ විදිහට open වෙනවා. හරි. අපි දැන් මේ emojis ටිකක් use කරලා බලමු. open කරගන්න පුළුවන් ඔයාලට. හරි. මේ වගේ emojis ගොඩාක් මේ emoji keyboard එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. වෙන ඕන එකක් ඔයාලට හරි ලේසියෙන් use කරන්න පුළුවන්. Okay guys, අපි හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා. හරි. මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි ආයෙ සෙට් වෙමු. එතකන් හැමෝටම සුබ දවසක්. අමතක කරන්න එපා අපේ YouTube channel එක subscribe කරන්න. Phoenix එකේ තමයි අපේ YouTube channel එක. අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා අපේ අලුත්ම updates ඔයාලට බලන්න.